හායි යාළුවනේ, කොහොමද ඉතින්? අද මම ඔයාලට මේ මල් සේල් එකක් තමයි ගේන්නේ. ඇග්ලෝනිමායි පිලෝ වර්ගයි තව ෆර්න්ස් එහෙම එක එක වර්ග ඒවා තියෙනවා. එහෙනම් අපි ගිහින් බලමු. හරි යාළුවනේ, එහෙනම් අදත් මේ ගිය සැරේ වගේම නම්බර්ස් දාලා තමයි මේ ප්ලාන්ට් එක සේල් කරන්නේ. ඒක ලේසි. ඔයාලට තියෙන්නේ මේ අවශ්‍ය පැලේ නම්බර් එක කියන්න මට. WhatsApp කරන්න පුළුවන්. නම්බර් එක 070 149 6400 වෙනද වගේම තියෙන නම්බර් එකම තමයි. එහෙනම් ඉස්සෙල්ලාම මම බැලුවේ මේ පිලෝ එක දෙන්න ඔයාලට. ඔයාලා දන්න ඇති මේ පිලෝ එක අලුත් වර්ගයේ පිලෝ එකක්. ඒකේ පැල 6ක් විතර දෙන්න පුළුවන් මට. එක ප්ලාන්ට් එකක් වෙන්නේ රුපියල් 2000ක්. ඒකේ නම්බර් එක 1 කියලා දාගන්න. නෑ. හරි යාළුවනේ, ඊළඟට මේ ඇග්ලෝනිමා එක තියෙන්නේ. මේක රෙඩ් කලර් එකක්. කියන්නේ මුළු කොළේම රෙඩ් කලර්. මේ ප්ලාන්ට් එක විතරයි තියෙන්නේ. මේක නම්බර් එක 2. මේක රුපියල් 3000ක් වෙනවා. මේ ප්ලාන්ට් එක විතරයි තියෙන්නේ. කාට හරි එක්කෙනෙකුට ගන්න පුළුවන්. හරි යාළුවනේ, මේ කංක 3 මේක රුපියල් 1000ක් වෙන්නේ. මේ වගේ කට් කරන්න පුළුවන් ප්ලාන්ට් එකක් ගත්ත හැකි ඔයාලට. හරි යාළුවනේ, ඊළඟට මේ ප්ලාන්ට් එක නම්බර් එක අංක 4. මේක රුපියල් 2000කට ගත්ත හැකි. මේක ටිෂු කල්චර් එකක් නෙවෙයි, ඔරිජිනල් එක. හරි යාළුවනේ, ඊළඟට අංක 5. මේක 1500කට ගත්ත හැකි. මේක යෙලෝ කලර් එක. හරි යාළුවනේ, මේක අංක 6 ඇග්ලෝනිමා එකක්. මේක 1500කට ගත්ත හැකි. කට් කරන්න පුළුවන් ප්ලාන්ට් එකක්. එකයි තියෙන්නේ. හරි යාළුවනේ, මේක අංක 7 එක ප්ලාන්ට් එකක් රුපියල් 1000යි. මේක ගිය සැරේ ඉවර වෙලා තිබුණා, කට්ටියට දෙන්න බැරි වුණා ගොඩක් අයට. හරි යාළුවනේ, ඊළඟට අංක 8 මේක රුපියල් 500යි වෙන්නේ. මේක අංක 8 ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්. හරි යාළුවනේ, දැන් මේක අංක 9 මේක ඇග්ලෝනිමා එකක් රුපියල් 1000යි වෙන්නේ. හරි යාළුවනේ, මේ ප්ලාන්ට් එක අංක 10 රුපියල් 1000යි වෙන්නේ. එක ප්ලාන්ට් එකයි තියෙන්නේ. මේක ඇග්ලෝනිමා එකක්. හරි යාළුවනේ, ඊළඟට මේ ප්ලාන්ට් එක අංක 11 රුපියල් 1000යි වෙන්නේ. ප්ලාන්ට්ස් දෙකක් විතර තමා තියෙන්නේ. හරි යාළුවනේ, මේක අංක 12 මේක විශේෂ ප්ලාන්ට් එකක්. ලංකාවට අලුතෙන් ආපු ප්ලාන්ට් එකක්. මේකේ ලොකු ගහ රුපියල් 4000ක් වෙනවා. ඒ ගහ විතරයි දෙන්න තියෙන්නේ. හරි යාළුවනේ, ඊළඟට මේ ප්ලාන්ට් එක ඇග්ලෝනිමා එකක්. ඒකේ නම්බර් එක නම්බර් 13, නම්බර් එක 13 රුපියල් 600යි. හරි යාළුවනේ, ඊළඟට මේ ප්ලාන්ට් එක රුපියල් 800ක් වෙනවා. ඇග්ලෝනිමා එකක්. නම්බර් එක 14. හරි යාළුවනේ, ඊළඟට නම්බර් එක 15 මේකත් අලුත් ඇග්ලෝනිමා එකක්. මේකේ ලොකු ගහ තමයි දෙන්නේ. රුපියල් 3500ක් වෙනවා. හරි යාළුවනේ, ඊළඟට නම්බර් එක 16 ඇග්ලෝනිමා එකක් රුපියල් 1000යි වෙන්නේ. ඊළඟට යාළුවනේ නම්බර් එක 17 මේකත් ඇග්ලෝනිමා එකක්. මේකෙන් ප්ලාන්ට්ස් දෙකක් විතර තමයි දෙන්න තියෙන්නේ. හරි යාළුවනේ, ඊළඟට නම්බර් එක 18 ඇග්ලෝනිමා වර්ගයක්. එක ප්ලාන්ට් එක රුපියල් 1000යි වෙන්නේ. හරි යාළුවනේ, ඊළඟට මේ ප්ලාන්ට් එක 750යි වෙන්නේ. නම්බර් එක 19. හරි යාළුවනේ, මේක නම්බර් එක 20. මේක කැලතියා එකක්. යෙලෝ කලර් මික්ස් එකක්. මේකේ මේ පොට් එක පිටින්ම තමයි එවන්නේ. රුපියල් 1000ක් වෙනවා පඳුරක්. හරි යාළුවනේ, ඊළඟට ඇග්ලෝනිමා ප්ලාන්ට් එකක්. නම්බර් එක 21.. රුපියල් 2000ක් වෙනවා මේ වගේ ප්ලාන්ට් එකක්. හරි යාළුවනේ, ඊළඟට නම්බර් එක 22. මේ ප්ලාන්ට් එක රුපියල් 600යි වෙන්නේ. යාළුවනේ, මේකේ නම්බර් එක 23. මේක කට් කරන්න පුළුවන් ඇග්ලෝනිමා මදර් ප්ලාන්ට් එකක්. රුපියල් 2000යි වෙන්නේ. මේ වගේ ප්ලාන්ට් දෙකක් ගත්ත හැකි. හරි යාළුවනේ, ඊළඟට නම්බර් එක 24. මේක හොමල මිනා එකක්. මේක මේ වගේ ප්ලාන්ට්ස් ගත්ත හැකි. රුපියල් 3000ක් වෙනවා. හරි යාළුවනේ, ඊළඟට මේ පිලෝ එක නම්බර් එක 25. මේ ප්ලාන්ට් එක 1500 වෙන්නේ. හරි යාළුවනේ, ඊළඟට මේ ප්ලාන්ට් එක නම්බර් එක 26. මේකේ ලොකු ප්ලාන්ට් එක 1000යි, පොඩි ප්ලාන්ට්ස් 800යි. හරි යාළුවනේ, මේක ඇග්ලෝනිමා එකක් නම්බර් එක 27. මේ ලොකු මදර් ප්ලාන්ට් එකක් 1500යි. හරි යාළුවනේ, එහෙනම් අදට ප්ලාන්ට් සේල් එක ඉවරයි. තව වීඩියෝ එකකින් හම්බ වෙමු. ඉතින් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා ගොඩක් යාළුවෝ මට. සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය විතරක් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ගොඩක් සාධාරණ මිලකට තමයි මම ප්ලාන්ට් සේල් කරන්නේ. එකක් දෙකක් තියෙන පැල ඉක්මනින් සේල් වෙනවා. ඉතින් ඉක්මනින් ඔයාලා ඕඩර් එක දෙන්න ඕන අය. එහෙනම් මම ගිහින් එන්නම්. තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි.